Hello everyone, welcome to English Grammar Master YouTube channel. ඉතින් අද මම කතා කරන්න යන්නේ අපේ prepositions පාඩමේ ඊළඟ නිපාතය ගැන. ඒක තමයි on කියන නිපාතය. ඉතින් මේ වීඩියෝ එකදී ඔයාලට මම කියලා දෙන්න යන්නේ on කියන preposition එක, on කියන නිපාතය භාවිත වෙන ආකාර මොනවද කියලා. on කියන එකේ තේරුම තමයි මත එහෙම නැත්නම් උඩ. යමක් මත තවත් යමක් ඇති බව සඳහන් කිරීමට on භාවිත කිරීම. on the table මේසය උඩ. on the wall බිත්තිය උඩ. එහෙම නැත්නම් බිත්තිය කියලා අපිට මේ අදහස ගන්න පුළුවන්. on the box පෙට්ටිය උඩ. on the cake කේක් එක උඩ. මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය noun එක ඉස්සරහට on භාවිත කළා අපිට ඒ උඩ කියන අදහස ගන්න පුළුවන්. දෙවැනි අවස්ථාව සතියේ දවස් සඳහන් කිරීමට on භාවිත කිරීම. on Monday සඳුදා. on Tuesday අඟහරුවාදා. on Wednesday බදාදා. on Thursday බ්‍රහස්පතින්දා. මෙන්න මේ විදිහට අපිට සතියේ දවස් 7 සමග on භාවිත කරන්න පුළුවන්. සතියේ දවස් සමග on නිපාතය භාවිත කරන්නේ ඒවා තනිව සිටිනම් පමණි. every, last, next ආදී විශේෂණ පද භාවිත වන විට නිපාත භාවිත නොවේ. on next Monday මේක වැරදි. මොකද next කියලා විශේෂණයක් යෙදিলা තියෙනකොට Monday කියන වචනයට on භාවිත කරන්න බෑ. එතෙන්දී අපි කියන්න ඕන next Monday. ඒ විදිහට තමයි ඊළඟ උදාහරණෙත්. on every Friday කියන එක වැරදි. මොකද every කියන එක භාවිත වෙලා තියෙනවා. ඒක නිසා අපි කියන්න ඕන every Friday. තුන්වෙනි අවස්ථාව day යන පදයේ ඇති වචන සමග on භාවිත කිරීම. මෙන්න මේ day කියලා අගට ඉදිරිය තියෙන වචනත් එක්ක අපි on කියන නිපාතය භාවිත කරනවා. on පොය day පොය දවසේ. on that day එදින. on my birthday මගේ උපන්දිනය දවසේ. on the new year day අලුත් අවුරුද්ද දවසේ. ගමන් බිමන් සම්බන්ධව පහත පරිදි on යෙදේ. on a picnic එක් දින චාරිකාවක්. on a trip විනෝද චාරිකාවක්. on a tour රටින් පිට චාරිකාවක්. on a journey ගවේෂණාත්මක ගමනක්. on a pilgrimage වන්දනා ගමනක්. on an excursion පර්යේෂණාත්මක ගමනක්. ඊළඟ අවස්ථාව තමයි ගඟක් දෙපස පාරක් දෙපස වැවක් අසබඩ හෝ වෙරළ තීරයක ඇති ස්ථිර දේවල් on නිපාතයෙන් සඳහන් කිරීම. උදාහරණයක් විදිහට බලමු. My house is on the river. මගේ ගෙදර තියෙන්නේ ගඟ උඩ. අන්න එහෙම අපි තේරුම ගත්තොතින් ඒ තේරුම සම්පූර්ණයෙන්ම වැරදි. මෙතන on the river කියලා තිබුණට මේකේ අදහස වෙන්නේ ගඟ අසල නැත්නම් ගඟ ළඟ කියන අදහස. The school is on දෙනියාය road. පාසල තියෙන්නේ දෙනියාය පාරේ. කියන්නේ දෙනියාය පාර අසල තියෙන්නේ. The coconut tree is on the beach. පොල් ගස තියෙන්නේ beach එකේ. His restaurant is on the lake. ඔහුගේ ආපන ශාලාව තියෙන්නේ වැව අසබඩ. නමුත් ගඟක් දෙපස පාරක් දෙපස වෙරළ තීරයක හෝ වැවක් අසල ඇති අස්තිර දේවල් සඳහන් කිරීමට near, at, in හෝ by යන නිපාත භාවිත කරයි. මම කලින් ඔයාලට කිව්වා ස්ථිර දේවල් එක පාවිච්චි කරන්නේ on නිපාතය කියලා. මෙතනදී මේ ස්ථිර දේවල් කියන්නේ අවුරුදු ගාණක් එකම ස්ථානයක එකම විදියට තියෙන දේවල් ගැන. පාසල ගත්තොතින් ඒක අවුරුදු ගාණක් එකම ස්ථානයක තියෙනවා. ගයක් ගත්තොතින් එහෙම. ගහක් ගත්තොත් අන්නේ විදිය. අන්නේ විදියට එකම ස්ථානයක තියෙන දේවල් on කියන එකෙන් පාවිච්චි කරනවා. මිනිස්සු, සත්තු, වාහන වගේ දේවල් අපි මෙන්න මෙතන දීලා තියෙන near, at, in සහ by කියන නිපාත වලින් අපිට කියන්න පුළුවන්. The man is near the Nilwara river. මෙතෙන්දී the man කියන්නේ මිනිහා. එතකොට මිනිහා කියන එක අස්තිර දෙයක් නිසා near කියන එක භාවිත කරලා තියෙනවා. මිනිහා නිල්වලා ගඟ ළඟ ඉන්නවා. The dead body is at the roadside.
මල සිරුර පාර අයිනේ තියෙනවා. We are in the beach now. අපි දැන් ඉන්නේ beach එකේ. වෙරළ තීරයේ. Her bicycle is near the lake. ඇයගේ බයිසිකලය වැව ළඟ තියෙනවා. පුටු සහ බංකු වල මිනිසුන් වාඩි වී සිටින විට ඉන් නිපාතය භාවිත කරයි. මෙතෙන්දී මිනිස්සු වෙන්නත් ඕන වාඩි වෙලා ඉන්නේ. පුටු සහ බංකු වල වාඩි වෙලා ඉන්න වෙන්නත් ඕන. I am sitting in the chair. I කියන්නේ මම. sitting කියන්නේ වාඩි වෙමින් ඉන්නවා. එතකොට මම කියනකොට මිනිස්සෙක් කියන එකට අයිති. sitting කියනකොට වාඩි වෙලා ඉන්නවා කියන එකටත් අයිති. ඊළඟට chair කියන්නේ පුටුව. එතකොට පුටු සහ බංකු කියන එකටත් අයිති. මේ තුනටම අයිති හින්දා භාවිත කරන්නේ in කියන එක. I am sleeping on the chair. මෙතෙන්දී sleeping කියන්නේ වාඩි වෙලා ඉන්නව නෙමෙයි. ඒකින්ද අපි භාවිත කරන්නේ on කියන එක. Our cat is on the bench. මෙතෙන්දී our cat කියනකොට අපේ පූසා මිනිස්සෙක් නෙවෙයි. එතකොට අපි භාවිත කරන්නේ on. My brother is sitting in the bench. මෙතෙන්දී my brother කියනකොට මිනිස්සෙක්, sitting කියනකොට වාඩි වෙලා ඉන්නවා, bench කියන්නේ බංකුව. එතකොට මේ තුනටම අයිති හින්දා අපි භාවිත කරේ in කියන නිපාතය. ගස්වැල් හා පඳුරු වලට අයත් දේවල් සඳහන් කිරීමට in නිපාතය භාවිත කරයි. මෙතෙන්දී දැන් අපි ගමු ගස උඩ මලක් තියෙනවා. The flower is on the tree. ගසේ උඩ මල තියෙනවා. එතකොට මේ මල කියන එක ගසටම අයිති දෙයක්. අන්න එතකොට අපි පාවිච්චි කරන්නේ in කියන එක. There is a monkey on the branch. අත්ත උඩ වඳුරෙක් ඉන්නවා. එතකොට වඳුරා ගසට අයිති දෙයක් නෙමෙයි නිසා අපි භාවිත කරලා තියෙන්නේ on කියන නිපාතය. There is a butterfly on the flower. මල උඩ සමනලයක් ඉන්නවා. There is a kite on the tree. ගහ උඩ සරුංගලයක් තියෙනවා. මෙන්න මේ විදිහට ගස්වැල් හා පඳුරු වලට අයත් දේවල් සමග in නිපාතය තමයි භාවිත කරන්නේ. date සමග on භාවිත වේ. අපිට යම්කිසි date එකක් කියන්න ඕන වෙලාවට අපිට on භාවිත කරන්න පුළුවන්. මෙන්න මේ උදාහරණ ටික බලමු. On the 13th of August in 2021. 2021 අගෝස්තු 13 වෙනිදා. අන්න එතන ඉස්සරහට අපි on භාවිත කරලා තියෙනවා. On the 28th of February. February 28 වෙනිදා. On the 23rd of December in 1875. 1875 දෙසැම්බර් 23 වෙනිදා. On the 2nd of this January. මේ ජනවාරියේ 2 වෙනිදා. අන්න ඒ විදිහට අපිට dates එක on භාවිත කරන්න පුළුවන්. on භාවිත වන විශේෂ යෙදුම්. on purpose හිතාමතා. ඔහු ඒක හිතාමතාම කළා. He did it on purpose. අන්න ඒ විදිහට අපිට ඒවා භාවිත කරන්න පුළුවන්. on leave නිවාඩු පිට. on duty රාජකාරී පිට. on fire ගින්නට හසු වී. on holiday නිවාඩු පිට. on business ව්‍යාපාර කටයුතු සඳහා. මෙන්න මේවා on භාවිත වන විශේෂ යෙදුම්. on time. on time කියන්නේ හරියටම වෙලාවට. මෙතෙන්දී විනාඩියක්වත් එහා මෙහා වෙන්නේ නැතුව හරියටම වෙලාව කියනකොට තමයි අපි මේක පාවිච්චි කරන්නේ. මම වෙලාවටම එන්නම්. I will come on time. I'll come on time. අපි ඔයාට වෙලාවටම කෝල් කරන්නම්. We will phone you on time. අන්නේ විදිහට අපිට මේ on time කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේවා තමයි on භාවිත කරන අවස්ථා. ඉතින් මම අද වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඔයාලට මොනවා හරි මේ පාඩම ගැන ප්‍රශ්නයක් තියෙනවා පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාලා අපෙන් අහන්න පුළුවන්. මම ඒකට අනිවාර්යෙන් රිප්ලයි එකක් එවනවා. ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතෙන දේත් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන බලාපොරොත්තු වෙන්න. අද මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. goodbye all.